විලට ගොසින් නහවයි මායා දේවිය විලට ගොසින් නහවයි මායා දේවිය සුදු නිලුමක් මෙන්නනේ සුදු ඇත් පැට විකුරගේ සුදු නිලුමක් සොඳින් නරන් පැදකුණු කරවයි වටේ සුදු නිලුමක් සොඳින් නරන් පැදකුණු කරවයි වටේ සත්නොටයක් පැදකුණු කර සුදු නිලුමක් සොඳින් නරන් දෙවියගේ කුසට ගියා සිහිනෙන්නේ දින රැයේ දෙවියගේ කුසට ගියා සිහිනෙන්නේ දින රැයේ සිහිල් සොලන් නැලවි නැලවි මල් සුවඳින් නැවි නැවි මායා දේවිය අවදිව පවසයි ඇය දුටු සිහිනය මායා දේවිය අවදිව පවසයි ඇය දුටු සිහිනය රජතුමා මේ ගැන අසා කැඳවයි බමුණන් තොසා කුමක්ද මේ දුටු සිහිනය පවසනු මට නොසඟවා කුමක්ද මේ දුටු සිහිනය පවසනු මට නොසඟවා සිහින් සිනාරැල්ලි පාමින් බමුණන් මුමුණයි රාසින් දේවිය දුටු අසිරියේ නලවයි හදවත් සතුටින් දේවිය දුටු අසිරියේ නලවයි හදවත් සතුටින් පිය නොමවන් රජතෙමේ පිම්මහිමය මට පෙනේ දේවිය දුටු සිහිනය ඇය මවක් වෙන්න යයි යන්නේ දේවිය දුටු සිහිනය ඇය මවක් වෙන්න යයි යන්නේ බමුණන් කී බස අසා රජතුමයයි සතසිනා මුළු නුවරම සැනකෙළියක් විය පිම්මයි මය බෙදා මුළු නුවරම සැනකෙළියක් විය පිම්මයි මය බෙදා දවස දවස ගෙවිලා ගියා මව්පියන්ව දකිනු නියා මහමායා අවසරගෙන දෙව්දා වෙත බලා ගියා මායා අවසරගෙන දෙව්දා වෙත බලා ගියා මහමග යන තැන අනේ සිදුවිය මහ පුදුමෙනේ දේවිය හට අමාරු විය හිරියම්මාවරු වටේ දේවිය හට අමාරු විය කිරියම්මාවරු වටේ සල්මල් සරුවට පිපි රඟ දෙයි සුළඟට සැලී කිචි පිචි හඬ රැව් දෙවමින් කුරුලන් හඬලයි රැඳී කිචි කිචි හඬ රැව් දෙවමින් කුරුලන් හඬලයි රැඳී සල්මල් බෝ ඇත පිපි දේවිය වැඩියා නිති සල්මල්ලත්තක් අල්ලා දී කල පින් කඳ දකී සල්මල්ලක් දක්නල්ලා මිහි කළ පින් කඳ දකී ඒ අසිරිය දුටු එදා පුදුමයි පවසනු මෙදා දී කල පුත්රුවන කියේ කුමරු අඩි අඩිතියා මිහි කළ පුත්රුවන කියේ කුමරු අඩි අඩිතියා
මගේ විස්මය දනවනවනේ අතක් මුඩට උස්සාලා කීවයි මේ දින මෙසේ අතක් මුඩට උස්සාලා කීවයි මේ දින මෙසේ මිහිරි හඬින් අඬනගා කුමරු මෙලෙස පැවසුවා මේ මගේ අවසාන උපත රැවුදෙයි ගුවනේ පවා මේ මගේ අවසාන උපත රැවුදෙයි ගුවනේ පවා ආපසු මාලිගය බලා වැඩියා දේවිය එදා පින්වත් කුමරුවත් රැගෙන සතුටින් රජතුම බලා පින්වත් කුමරුවත් රැගෙන සතුටින් රජතුම බලා කිරිසුවඳින් නැවිලා මාලිගයම පිබිදිලා කැඳවයි බමුණන් විගහට නම් තබන්න කුමරුටා කැඳවයි බමුණන් විගහට නම් තබන්න කුමරුටා බමුණන් නුවණින් බලා දුටුවා පින්බල එදා සිදුවත් යන නම තැබුවා කාගෙත් ඥාපත කියා සිදුහත් යන නම තැබුවා කාගෙත් ඥාපත කියා දින දින කුමරුන් වෙඩි ශිල්පය උගනී රැඳී කුමරුන් දහසක් පරදා ශිල්ප ලබයි යෝනිති කුමරුන් දහසක් පරදා ශිල්ප ලබයි යෝනිති තරුණ වයස එළඹිලා තරුණ සිතුම් ඇති වෙලා කුමරුට මංගල කිංකින් ඇඬ වෙයි දැන් දිනපතා කුමරුට මංගල කිංකින් ඇඬ වෙයි දැන් දිනපතා මල් මාලා ගෙලවටා බැබළුනි කුමරුගේ ඔතා යසෝදරා රජකුමරි අතිනත ගත්තයි එදා යසෝදරා රජකුමරිය අතිනත ගත්තයි එදා යසෝදරා දේවිය පින්වත් නැති කුමරිය සතුටින් සැනසුණා එදා සිදුවත් කුමරුන් ළඟ සතුටින් සැනසුණා එදා සිදුහත් කුමරුන් ළඟ දින සති විලසින් ගියා චන්න සමග දිනපතා සිදුවත් කුමරුන් යනවලු උයන් කෙලිය වෙත එදා සිදුහත් කුමරුන් යනවලු උයන් කෙලිය වෙත එදා යන හැම දිනකම වගේ අමුතු දෙයක් සිදුනේ මාළු ලෙඩෙක් මැරුණ අයෙක් පැවිත් දෙකුත් මුණ ගැසේ මහලු ලෙඩෙක් මැරුණ අය පැවිත් දෙකුත් මුණ ගැසේ මේ දෝ මෙලෙසිනේ කියමින් විමසයි යන්නේ චන්නයට පිළිතුරු දෙයි ඇත්ත එයයි කුමරුනේ චන්නයට පිළිතුරු දෙයි ඇත්ත එයයි කුමරුනේ උයන් කෙලිය පස කළා කුමරුන් නෙයි විගසිනා ඔළුව අවුල් වී කලකිරෙයි සිතට දුක හඬා ඔළුව අවුල් වී
හදවත් මල කුමරු දුටුව ඒ දර්ශන පාරයි හදවත් මල යසෝදරා දේවිට පුත් කුමරෙකු බිවිය රාහුල බී උණු බව දැන් ගියා දේවි හමුවට රාහුල බිහි වුණු බව ගැන ගියා දේවි හමුවට කුමරුන් හින විට අනේ දේවිය පුත් කුමරුව කුරුණු කරන් සැතපෙනවා සුවනින්දක අසිරිය කුරුණු කරන් සැතපෙනවා සුවනින්දක අසිරිය බාධාවක් නොකරම යන්න ඇමති සමගම කාන්තක අසු පිටට නැගලා යන්න ගියා විකසින කාන්තක අසු පිටට නැගලා යන්න ගියා විකසින අනෝමගන් තරණය කරමින් ගඟ අසබඩ මාන වුණා ඒ උතුමන් අබරණදී චන්නට මාන වුණා ඒ උතුමන් අබරණදී චන්නට පවසනු පියතුමාට මා පැවිදි වුණ වග නාඩා යන්න චන්න ඉතින් කන්තක අසු පිට නැග නාඩා යන්න චන්න ඉතින් කන්තක අසු පිට නැග සුද්ධෝදන රජතුම පුදුම වුණා තතු දෙන රජ සැප හැම එපා කියා කුමරු ගියා වනයට රජ සැප හැම එපා කියා කුමරු ගියා වනයට යසෝදරා දේවිය මේ හැම තතු දැනගෙන වැළපෙයි පුතු තුරුලටගෙන කඳුලැලි ගංගාවක වැළපෙයි පුතු තුරුලටගෙන කඳුලැලි ගංගාවක වනයේ දුස් කර බව විඳ විඳ දුක් සායුරක සසරින් නිතරක් සොයමින් බමුණු වඩයි හැම විට සසරින් විතරක් සොයමින් බමුණු වඩයි හැම විට වගවල සුන් නැති වනේ කුරිරු සතුන් ගැවසුනේ හිංසා පීඩාවක් නැත පොසතුනට ඇතසිනේ හිංසා පීඩාවක් නැත පොසතුනට ඇතසිනේ ශරීරයට දුක දුනී තවත් විටක සැප දුනී මේ පල්ලයක් නැති කල සැප දුක දෙකටම සම වුණී මෙහි ඵලයක් නැති කල සැප දුක දෙකටම සම වුණී
පවා ගමනය කළ ධර්මය සිරිපාමුල් අමා නිවන් වැස්සකි බුදු සමිඳුගේ සිරිපාමුල් අමා නිවන් වැස්සකි කරුණාවෙත් ලොවට බෙදා තුන් ධර්මය ලොවට සදා රහත් බවෙන් නිවන් මඟට යොමු කළ ධර්මය මනා යොමු කළ ධර්මය මනා මාරයාගේ මාලකයුම් සමිඳුන්ටත් නොම බේරුම් මාරයාගේ ආරාධන පිරිනිවනට යන්න ඉතින් මාරයාගේ ආරාධන පිරිනිවනට යන්න ඉතින් බඹුන් පවා වඩේ සාදු හඬ නගා දෙවිවරු දෙවි බඹුන් පවා වඩේ සාදු හඬ නගා සල්වනයම ඇත සොවින් සමිඳු නිවන වෙත ගොසින් අජරාමර නිවන් මගට යොමු නිසුවපත් සිතින් අජරාමර නිවන් මගට යොමු නිසුවපත් සිතින් ගොස්සෙල්ලල මල් වැලවුනි ආස සොවින් පරවුනි ඉරවැස යන සෙන්දෑවි සමිඳුගේ හඬ නැති වුනි ඉරවැස යන සැන්දෑවි සමිඳුගේ හඬ නැති වුනි පෝය දා සැඳෑවි තුර හඳ